ආයුබෝවන් පුතේ දුවේ මෙවර සාමාන්‍ය පෙළ විභාගයට මුණදෙන දුවදරුවන් සඳහා අපි අද බලාපොරොත්තු වෙන පාට විද්‍යාපේ පෙරේ සඳහා වැදගත් වෙන කොටස් ටිකක් පැහැදිලි කරලා දෙන්න. පුතේ සාමාන්‍ය පෙළ විභාගය කියලා කියන්නේ ජීවිතයේ තීරණාත්මක විභාගයක් නොවුනත් ඔයාලගේ උසස් පෙළ කඩේම තීරණය කරන නැත්නම් උසස් පෙළ කරන විෂය ධාරාව තීරණය කරන විභාගයක් තමයි සාමාන්‍ය පෙළ විභාගය. තොර සාමාන්‍ය පෙළ විභාගයට මෙවර දැඩි අපහසුතා සහ ගැටලුකාරී තත්ත්වයන් මැද්දේ පුතාල මුණ දෙනවා. ඒකේ එතකොට අපේ පැත්තෙන් අපිට පුතාල වෙනුවෙන් කරන්න පුළුවන් උපකාරයක් විදිහට තමයි මෙවර විභාගයට අපි එයි කියලා හිතන කොටස් ටිකක් පැහැදිලි කරන්න උත්සාහ කරනවා. එතකොට විශේෂයෙන් පුතේ විද්‍යාව කියන විෂය අපිට තියෙන වැදගත් විෂයක් සාමාන්‍ය පෙළ විෂය ධාරාවට අදාළව ඒ විෂය ධාරාව යටතේ ඔයාලා දන්නවා 10 වසර ගත්තාම 10 වසර විෂය නිර්දේශයෙන් 55%ක් සහ ඒ වගේම 11 වසර විෂය නිර්දේශයෙන් 45%ක් එකතු කළා තමයි විද්‍යා පේපර් එක නිර්මාණය වෙන්නේ. එතකොට මේ 10 වසර කොටස් වලට සහ 11 වසර කොටස් වලට අදාළව පුදාල විශේෂයෙන් බලා ගන්න ඕන මෙන්න මේ කියන කොටස්. එතකොට මේ පාර ප්‍රවේග කාල ප්‍රස්ථාර සම්බන්ධ කරගෙන විභාගයට ඒක කියලා අපි විශ්වාස කරනවා. ඊට මේ ප්‍රවේග කාල ගෝ විස්ථාපන කාල ඊට මේ වගේ ප්‍රස්ථාරයක් ආවොත් පුතාල විශේෂයෙන්ම ප්‍රස්ථාරයේ අක්ෂ හරියට නම් කරන්න ඒ වගේම ඛණ්ඩාංග හරියට ඒ අදාළ විදිහට ඛණ්ඩාංග ගන්න අරගෙන සහ ඒ වේ එතකොට වෙන වෙනම කාරණා ටික ලබම් ගන්න විශේෂයෙන් මේ වගේ ප්‍රවේග කාල ප්‍රස්ථාරයක් අපි ගත්තොත් ප්‍රවේග කාල ප්‍රස්ථාරයේ අපි y අක්ෂය නම් කරන්නේ ප්‍රවේගය මගින් x අක්ෂය කාලයෙන් මගින් නම් කරන්නේ. එතකොට මේ ප්‍රවේග කාල ප්‍රස්ථාරයක බල දන්නවා මේ අක්ෂයෙන් අපිට ත්වරණයක් මේකෙන් ඒකාකාර ප්‍රවේගයක් මේ අක්ෂයෙන් මන්දනයක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම මේ ප්‍රස්ථාරයේ වර්ගඵලයේ සෙවීම මගින් ඔයාලට විස්ථාපනය හොයා ගන්නත් පුළුවන්. ඔය කියන ප්‍රධාන කාරණා ටික විශේෂයෙන් දැනගෙන තියන්න ඕනේ. ඒ වගේම තමයි ප්‍රවේග අවස්ථාව වගේම අපිට තවත් වෙන පුළුවන් විභාගයකට වැදගත් කොටසක් තමයි ඔයාලගේ විභාගයට විවිධ සාන්ද්‍රණ අදාළ ද්‍රාවණ නිර්මාණ කිරීම හා සම්බන්ධව කෙනෙක් අපි ගැන ඔබට ප්‍රාමාණික ද්‍රාවණ පිළියෙල කිරීම කියන්නේ විවිධ සාන්ද්‍රණ යුක්ත ද්‍රාවණ සකස් කිරීම හා සම්බන්ධව. එතකොට ඔයාලට ඒ ප්‍රාමාණික ද්‍රාවණයක් පිළියෙල කිරීම හා සම්බන්ධව තියෙන විෂය නිදේශයට අදාළ කොටස් ටික විශේෂයෙන් ආවරණය කරගන්න. ඒ වගේම තමයි 10 වසර විෂය කරුණු හා සම්බන්ධව ප්‍රධාන වශයෙන් ප්‍රතික්‍රියා වල සීඝ්‍රතාවය සෙවීම ප්‍රතික්‍රියා වල සීඝ්‍රතාවය හා සම්බන්ධ බලපාන සාධක ටික සහ ප්‍රතික්‍රියා වර්ග ටිකක් ආවල ඉගෙන ගන්නවා. ඒක විස්ථාපන ද්විත්ව විස්ථාපන ඒ වගේම රසායනික සංයෝජන සහ රසායනික වියෝජන ප්‍රතික්‍රියා සම්බන්ධව විශේෂයෙන් අහන්න පුළුවන්. ඒ වගේම තමයි විවිධ සාන්ද්‍රණ වලින් අදාළ මේකට අදාළව තව මවුල කොටස් ටික මවුල කොටස් වලට සාන්ද්‍රණ කියන්නේ ද්‍රාවණයක සාන්ද්‍රණය සද්දි ප්‍රධාන වශයෙන් මවුල බෙදීම පරිමා අනුපාතය නැත්නම් අපි සංයුතිය ප්‍රකාශ කිරීම කියලා කිව්වොත් නිවැරදි. සංයුතිය ප්‍රකාශ කිරීම ප්‍රධාන ක්‍රම පහකට පුතාල ඉගෙන ගන්න ඕනේ. එකක් තමයි m බෙදීම m අනුපාතය නැත්නම් ස්කන්ධ අනුපාතය. ඒ වගේම n බෙදීම n මවුල අනුපාත නැත්නම් මවුල භාග. ඒ වගේම පරිමා අනුපාත. ඒ වගේම ස්කන්ධ පරිමා අනුපාත සහ මවුල පරිමා අනුපාත දෙක. මේකෙන් ආඩ දාන මේ දෙකේ ඒකක තියෙනවා මේ දෙකේ ඒකක නැහැ. ඒතර මෙන්න මේ ස්කන්ධ පරිමා හෝ මවුල පරිමා අනුපාත සම්බන්ධව විශේෂයෙන් අපෙන් විභාගයට අහන්න පුළුවන්. ඒතර ඔය කියන කාරණා ටික තමයි ඒතර මවුල හා සම්බන්ධව අහන්න පුළුවන්. ඒ වගේම ඔයාලගෙන් තව අහන්න පුළුවන් විශේෂ කාරණා කිහිපයක් තියෙනවා. එකක් තමයි ඔයාලා අපි රසායනික කර්මාන්ත ආශ්‍රිතව රසායනික කර්මාන්ත ආශ්‍රිතව ප්‍රධාන වශයෙන් ලුණු නිෂ්පාදනය
වගේ කර්මාන්තයක් අපෙන් ගන්න පුළුවන් පළවෙනි තටාකේදී දෙවෙනි තටාකේදී සහ තුන්වෙනි තටාකේදී ප්‍රධාන වශයෙන් සිද්ධ වෙන කාරණා අපි දන්නවා කැල්සියම් කාබනේට් අවක්ෂේප වීම කැල්සියම් සල්ෆේට් අවක්ෂේප වීම සහ සෝඩියම් ක්ලෝරයිඩ් සහ මැග්නීසියම් ක්ලෝරයිඩ් අවක්ෂේප වීම හා සම්බන්ධව තොර ලුණු නිෂ්පාදනය හා සම්බන්ධ ප්‍රධාන වශයෙන් රසායනික කර්මාන්ත ආශ්‍රිතව බලා ගන්න ඒ වගේම තමයි යකඩ නිස්සාරණය හා සම්බන්ධවත් අපෙන් ගන්න පුළුවන් ලුණු නිෂ්පාදනය වගේම යකඩ නිස්සාරණය කියන ක්‍රියාවලිය. තොර යකඩ නිස්සාරණය කියන ක්‍රියාවලියට අදාළව රසායනික සමීකරණ ටික සහ තොර ඒකේ තුල සිදුවන ප්‍රධාන ක්‍රියාවලිය සහ ඒකට භාවිත කරන ද්‍රව්‍ය ඒ වගේ කොටස් ටිකක් බලා ගන්න විභාගයට අහන්න තියෙන සම්භාවිතාවය වැඩි. ඒ වගේම තමයි තව අපිට ඔය රසායනික කර්මාන්ත හා සම්බන්ධ වෙන්නේ තවත් විභාගයකට අහයි කියලා කියන මේ පාර විශේෂ කාරණාවක් තියෙනවා. එකක් තමයි විද්‍යුත් විච්ඡේදනය තියෙනවා. ඊළඟට විද්‍යුත් රසායනික කෝෂ සහ විද්‍යුත් ලෝහ ආලේපණය මේ කියන කොටස් ටිකෙන් ගොඩක් සම්භාවිතාවය තියෙනවා. විදුත් ලෝහ ආලේපණය වගේ කොටසක් මේ පාරහයි කියලා විදුත් විච්ඡේදනය හා සම්බන්ධව වගේම ඒතර විදුත් විච්ඡේදන කෝෂය විදුත් රසායන කෝෂය හෝ විදුත් ලෝහ ආලේපණය මේ කොටස් තුනෙන් එකක් විභාගයෙන් විතර අහනවා. ඒකෙන් විශේෂයෙන් වැඩිපුර බලා ගන්න විදුත් ලෝහ ආලේපණය හා සම්බන්ධ කොටස් ටික. ඒ වගේම තමයි ඉලෙක්ට්‍රෝඩ් ඉලෙක්ට්‍රොනික විද්‍යාව හා සම්බන්ධ ඉලෙක්ට්‍රොනික විද්‍යාව හා සම්බන්ධව ඩයෝඩ වල ඍජු කරන ක්‍රියාවලිය. ඒතර මේකෙදි තියෙනවා පූර්ණ තරංග ඍජුකරණය, අර්ධ තරංග ඍජුකරණය, ඒ වගේම ගෘහ විද්‍යුත් පරිපථ වල කොටස් නම් කරන්න බලා ගන්න. ඒ වගේම ට්‍රාන්ස්ෆෝමර් එකක අපි ප්‍රධාන වශයෙන් ගණන් හදන්න පාවිච්චි කරන ට්‍රාන්ස්ෆෝමර් එකක සලකද්දී අපි VB බෙදීම VS සමානයි IB බෙදීම IS වගේ කාරණා එහෙම නැත්නම් මේකේ පොටවල් සංඛ්‍යාවත් එක්ක සම්බන්ධ කරගෙන VB බෙදීම VS සමානයි NP බෙදීම NS වගේ සමීකරණ ඔය සමීකරණ කොටන ගන්න ට්‍රාන්ස්ෆෝමර් හා සම්බන්ධව වගේ කොටස් ටිකක් අපෙන් අහන්න පුළුවන් කරන ඩයෝඩ හා සම්බන්ධව වගේම ඩයෝඩ වල තරංග ඍජුකරණය කියන ක්‍රියාවලිය වගේ ගෘහ විද්‍යුත් පරිපථ වල කොටස් ටික නම් කරන්න වගේම ට්‍රාන්ස්ෆෝමර් වගේ උතල කොටස් ටිකක් බලාගෙන වගේ කොටස් ටිකකින් උතල අපිට විභාගයට වැඩිපුර ඒ කියලා අපි අනුමාන කරනවා. ඊට අමතරව අපි විශේෂයෙන් අපි කියන්නේ මේ ප්‍රාමාණික ධාවන වල පිළියෙල කරද්දී ඒකේ අපිට විස්තර කරන්න පුළුවන් වෙන ඕනේ විතර ප්‍රාමාණික ධාවනයක් කොහොමද සකස් කරගන්නේ කියලා ඔය කියන කාරණා ටික අපි ප්‍රධාන වශයෙන් බලා ගමු. ඊට අමතරව අපිට විභාගයට ඒ කියලා හිතනවා මේ පාර තවත් සාමාන්‍ය පෙළ විභාගයට අදාළව ඔයාලගෙන් අපි මුල් පාඩම් වලට අදාළව අපි සලකන්නේ විතර මවුල ගණන් මවුල දැන් මෙතනදී අපි කිව්වේ ප්‍රාමාණික ධාවන වල පිළිලකදී මවුල මේ ගණන් හා සම්බන්ධව විතර මවුල ගාන වෙලා ඒකට අදාළව ද්‍රාවණ නිස්සාරණ නැත්නම් ද්‍රාවණයක් සකස් කරගන්න විදිහනේ. එතකොට ද්‍රාවක නිස්සාරණය ද්‍රාවක නිස්සාරණය වගේ ක්‍රියාවලිය නේද අපි ප්‍රධාන වශයෙන් සගන්ධ තෙල් නිස්සාරණය දෙනවා වලට. ඒ වගේම මේකේතොර සගන්ධ තෙල් නිස්සාරණය අපි ප්‍රධාන වශයෙන් සලකන්නේ සගන්ධ තෙල් නිසාර මේ යුකලිප්ටස් එහෙම නැත්නම් ඒ වගේම මොනවාද මේ කුරුඳු සේර වගේ ඒවා පාවිච්චි කරගෙන තෙල් නිස්සාරණය කියන ක්‍රියාවලිය. ඒ වගේම තව මෙතන අහන්න පුළුවන් සරල ආසවණය වගේ ඒවා. ඒ වගේම භාගික ආසවණය සගන්ධ තෙල් නිස්සාරණ අපේ අයිති වෙන්නේ හුමාල ආසවණය. ඒතර මේක මෙන්න මේ භාගික සරල ආසවණය හෝ සගන්ධ තෙල් නිස්සාරණය හා සම්බන්ධ හුමාල ආසවණය අහන්න තියෙන සම්භාවිතාවය වැඩි. මොකද භාගික ආසවණය පහුගිය අවුරුදු යවරුදුට කලින් මේ අවුරුදු අහපු නිසා භාගික ආසවණය අන්තිම සම්භාවිතාවය අඩුයි. නමුත් සගන්ධ තෙල් නිස්සාරණය සහ ඒ වගේම උඩදාරු මාලාසවණය සහ සරල ආසවණය කියන කොටස් ටික බලා ගන්න. එතකොට ඔය කියන කාරණා ටිකත් එක්ක එතකොට ප්‍රධාන වශයෙන් පුදාල ඔය කියන කාරණා ටික බලන ගමන්ම විශේෂයෙන් විභාගයට වාඩි වෙද්දී සැලකිලිමත් වෙන්න ඕනේ පුදාල වේලාසනෙන් විභාග ශාලාවට යන්න
අද මේ වර්තමානයේ දෙන තත්ත්වෙත් එක්ක උඩ විලාසනින් විභාග ශාලාවට යන්න ඒ වගේම හරියට යනකොට ඇඩ්මිෂන් එක සහ ඩෙන්ටි කාඩ් එක වල අරගෙන යන්න ඒ වගේම තමයි විභාගයේදී කලබල වෙන්න එපා උතර පේපර් එක දෙන්න විනාඩි 5කට 10කට කලින් ඔයාලා ශාලාවේ ඉඳගන්න අවමෝෂණ විනාඩි 10කටවත් කලින් ශාලාවට ගිහිල්ලා වාඩි වෙන්න එතකොට ශාලාවේ වාඩි වෙලා එතකොට ඔයාලා ඒ දින නැත්නම් පේපර් එකට අදාළව හරියට කාලය කළමනාකරණය කරගන්න ඒ වගේම තමයි විභාගයට යද්දී උරලෝසුවක් අරගෙන යන්න ඒ උරලෝසුවේ විතර ඔයාලා හරියටම විතර ඒ ටයිම් එක බලාගෙන ඒ ටයිම් එකට අනුව විභාගයට ලියන්න සූදානම් වෙන්න ඒ වගේම ඔයාලට කලින් විනාඩි 5කට කලින් කොළ ඉල්ල ගන්න පුළුවන් ඒ ඉල්ලගෙන එතකොට විශේෂයෙන් මේ පද්ධති හා සම්බන්ධව මේ පාර ගත්තාම තව සසන පද්ධතිය හෝ රුධිර සංසරණ පද්ධති සම්බන්ධ විභාගයට අහන්න පුළුවන්. එතකොට ඒවයි විශේෂයෙන් රූප සටහන් ටික ඔයාලා ඒ ගන්න කඩදාසියේ සටහන් කරගන්න. එතකොට ඔයාලට යම් කිසි වෙලාවක් අර විභාගයේ යද්දී ඔයාලට ගත වෙන කාලය අවම කරගන්න පුළුවන්. ආවර්තිතා වගුව සටහන් කරගන්න. සක්‍රීයතා ශ්‍රේණිය සටහන් කරගන්න. එතකොට ඒ වගේ ඔයාලට මතක රූප සටහන් ටික විතර කලින් අඳින්න. එතකොට ඔයාලට පොඩි විභාගයට එක පාට පේපර් එක දෙනකොට විභාගයට ලියනකට වඩා ඉතින් ඒකේ වාසිදායකයි කලින් ඉතින් ඔයාලා චුට්ටක් ඒ සම්බන්ධනත විශේෂ සම්බන්ධව මොකද මුලින්ම ඔයාලා විභාගයට වාඩි වෙද්දී සමහරට මුකුත් මතක නැහැ වගේ ඔයාලා දැනෙවි. නමුත් ලියන්න පටන් ගත්තාම තමයි විශේෂ කරුණු ඔයාලගේ මේ පාඩම් කරපු කරුණු මොකද උදාර පාඩම් කරානේ ඒ පාඩම් කරපු කරුණු තැම්පත් වෙලා තියෙන්නේ. ඉතින් යටි ඉතින් මේක අපි යටිහිත අවදි කරලා ඒක ගන්න ඕනේ. ඒතකොට ඒක නිසා ඉතින් අපි චුට්ටක් වෙලා ඉතකොට අර වගේ වැඩක නැත නියලනවා නම් තර පුතාලට ඒක වාස්තාගත වෙනවා මේ කරන වැඩේ පාසු වෙන. ඒ වගේම හදිසි වෙන්න එපා කාලය කළමනාකරණය කරගෙන පිළිවෙලට විභාගයේ ලියන්න. පුතේ දුවේ අපි සාමාන්‍ය පෙළ විභාගය අවසන් වීමෙන් අනතුරුව ඔයාලගේ උසස් පෙළ විෂය ධාරාවන් විද්‍යා ගණිත විෂය ධාරාවන් හා සම්බන්ධ අපි ජුනිත් තුන්වෙනිදා වික්ටර් අධ්‍යාපන ආයතනයේ ආරම්භක සම්මන්ත්‍රණය දෙන උදේ 8:30ට සියලුම දරුදරුයන් විද්‍යාගන්ති විෂය ධාරාව හා සම්බන්ධව සහ තාක්ෂණ වේදේ විෂය ධාරාව අදාරන්න කැමති දරුවන් සිකුරාදා ජුනි 3 සිකුරාදා උදේ 8:30ට වික්ටර් අධ්‍යාපන ආයතනයට එන්න. ජීවවිද්‍යා විෂය සඳහා ලියාපදිංචි වෙන දරුවන් 0746 404 36 53 නම්බරයකට WhatsApp පණිවිඩයක් මගින් ලියාපදිංචි වෙලා අපි ඉදිරියට පුතාලගේ වැඩ කටයුතු සාර්ථක කරගන්න කටයුතු කරමු කියලා ඉල්ලීම කරනවා. එනම් සාර්ථක පුතාලට මේ පාර විභාගයට මුණ දෙන්න අවශ්‍ය ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. එනම් හැමෝම දෙනා ඉවසීමෙන් සහ ධෛර්යයෙන් යුතුව ඔයාලගේ අනාගතය ගැන හිතලා විභාගයට සාර්ථකව මුණ දෙන්න කියලා ඉගෙන ඉල්ලීම ඉල්ලමින් මෝඩම් පුතේ නම් ස්තුතියි. දකුණ සබරගමුව දරුවන්ගේ අධ්‍යාපනයේ උත්තුංග භූමිය වික්ටරි කොලෙජ් ඇබිලිපිටිය 2024 උසස් පෙළ විද්‍යා ගණිත තාක්ෂණ වේදය නව පන්ති ආරම්භයට සියල්ල සූදානම්. ආරම්භක සම්මන්ත්‍රණය ජුනි 3 සිකුරාදා උදේ 8:30ට වික්ටරි කොලෙජ් ඇබිලිපිටිය විමසීම් 0447 22 62 808